Hello guys, මේ තියෙන්නේ 2025 ජනවාරි 13 වෙනිදා කරපු ව්ලොග් එකක්. අපි මේ සිරිපාද යන ගමන් ඔෆිස් එකේ කට්ටිය තමයි සිරිපාද යන්නේ. ඉතින් අපි දැන් මෙතන ක්‍රවුඩ් එක ඔක්කොම 10ක් වගේ තමයි ඉන්නේ, චූටි පිරිසක්. චූටි කට්ටියක් එක්ක තමයි අපි සිරිපාද යන්න ලෑස්ති වුණේ. ඉතින් දැන් මේ සොරි මේ යන ගමන් ඉන්නේ. ඇත්තටම මේක මට මතකයක් විදිහට එකතු කරගන්න ඕනේ නිසා චූටි චූටි වීඩියෝස් ටිකක් එකතු කරලා ක්ලිප් එකක් හදාගත්ත, කවදා හරි බලන දවසකට මතක් වෙන්න කියලා. ඉතින් අපි බලමු කොහොම වෙයිද. ඒ කියන්නේ ඉතින් අපි ගියේ වැස්ස දවසක, අනික එදා සෙනඟ ගොඩාක් හිටියා. ගොඩක් හිටියා සෙනඟ. වහිනවයි සෙනඟ ගොඩයි. අපිට කොහොම හරි දවස් අපි ගියා. අපිට පොළොන්නරුවේ ඉන්න වුණානේ. ඒ නිසා දවසක් සම්පූර්ණ දවසක් විතර ගියා. අපි බහුවදා එද්දී කොහොම අපි උදේ ගියේ. උදේ 6ට ගෙදරින් පිටත් වුණා. එතකොට එහෙට යද්දිත් දවල්ට කාලා ඒ කරලා යද්දි හවස 4 විතර වුණා. අපි නගින්න පටන් අරගෙන 11 විතර 12 විතර වෙද්දි තමයි උඩට නැග්ගේ. උඩට නැගලා ඊට පස්සේ අපි ආයි පල්ලෙහාට බහිද්දි පහුවදා 7 8 වුණා. ඊට පස්සේ අපි නාලා කරලා තමයි ගෙදර ආවේ. මේ බලන්න හරිම ලස්සන එකක් තියෙනවා මේක. දැන් ඉතින් අපි මේ නගින්න පටන් අරගෙන තියෙනවා. මම හැමතැනම ව්ලොග් කරේ නැහැ. මට ඕනේ වුණේ මං අරගෙන තියෙන චූටි චූටි ක්ලිප්ස් ටිකක් විතරයි. මම මේ ඔයාව හෙව්වේ වීඩියෝ මේ තියෙන්නේ රෑ මාරම ලස්සනයි වටේ බලද්දි මේ. ඇත්තටම සීතල දවසක්. චූටි ක්ලිප් ටිකක් විතරයි තියෙන්නේ. අපි දැන් මේ ඇවිල්ලා පහුවදා මේ නාන තැන. අපි නාලා කරලා යද්දි කරන්න. තව එකක්. නෑ. එහෙනම් මේ ව්ලොග් එක මෙතනින් ඉවර කරන්නයි ලෑස්ති වෙන්නේ. එහෙනම් තවත් ව්ලොග් එකකින් හම්බෙමු. මේ මෙතන මං හදපු එක මේ කට්ටිය ගල් ගහලා කඩන්න හදන එක තමයි මං වීඩියෝ කරලා තියෙන්නේ. මං එතන කලින් වීඩියෝ එකේ පේනවා ඇති ලස්සනට හදලා තියෙන එක. දැන් ඔය කට්ටිය ගල් ගහලා කඩන්න හදන අපි නාලා ඉවර වෙනවා. තාම බොරු. ඉතින් එහෙනම් අපි ගිහින් එන්නම්. බයි බයි..